සද්ධර්මය ශ්‍රවණය කරනු ලබන සුපින්වතුන් අතර සත්පුරුෂ පුද්ගලයෙකු ලෙස ගුණධර්ම ප්‍රගුණ කරමින් බොරුව වංචාව රජයන සමාජයක ඉන්ද්‍රඛීලයක් සේ නැගී සිට උතුම් වූ බුද්ධ දේශනාවන්ට අනුව විරිය වඩන්න ඔබට හැකි වේවි. සියලු අභියෝග මැඩලමින් විජයග්‍රහණය කරන්න. ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන්නා ධර්මය විසින්ම ආරක්ෂා කරයි. තෙරුවන් සරණයි සියලු දෙනාට. බුදු හිමිරුව මට මැවී පෙනේ.